ඉතින් ආයිබෝවන් බයිනරි කැම්පස් එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකේ පිටිපස්සේ තියෙන ටික මේ කතා කරන ටිකෙන් එහා පැත්තේ තියෙන ටික මම කලින් රෙකෝඩ් කරපු එකක්. මේ ටික මම ආපහු දාන්නේ. මේ ටික මට දාන්න සිද්ධ වුණේ මගේ Telegram groups දෙකම කවුරු කෙනෙක් හැක් කරලා තියෙනවා. ඉතින් ඒ groups දෙකම මම ආපහු අරගත්තා. හැබැයි මට ඒකේ admin permission නැහැ. මොකද මට ඒක ගන්න ආපහු reset කරන්න සිද්ධ වුණා. admin permission නැහැ මට දෙකේම. ඒ නිසා ඒ group දෙක මීට පස්සේ පාවිච්චි වෙන්නේ නැහැ. ඒ වගේම ඒ group දෙකේම තියෙන කිසිම content එකක් කිසිම දෙයක් download කරන්න කිසිම දෙයක් මේව කරන්න යන්න එපා. මම ඔයාලට දාලා තියෙනවා පළවෙනි comment එකේ ඒ වගේම description එකේ දාලා තියෙනවා අලුත් Telegram group එකේ link එක. ඉතින් ඔයාලට පුළුවන් ඒ group එකට join වෙන්න. පරණ ඒ වගේ අයින් වෙන්න. පරණ තිබ්බ දෙකෙන්ම අයින් වෙන්න. දැන් මේ අලුතෙන් දාන තියෙන එකට join වෙන්න. මේක තමයි ඉස්සරහට දිගටම අරගෙන යන්නේ. ආපහු මතක් කරනවා ඒකේ තියෙන කිසිම දෙයක් download කරන්න කිසිම දෙයකට react කරන්න යන්න එපා. මේ පහලින් දාලා තියෙන channels දෙක විතරයි මින් ඉදිරියට තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපිත් එක්ක එකතු වෙන හැමෝටම මම පොඩි gift එකක් දෙනවා. ඒ තමයි ඔයාලට binary trading ගැන free session එකක් කරනවා. සතයක්වත් ගන්නෙ නැහැ. ඕන කෙනෙකුට join වෙන්න පුළුවන් Telegram group එකේ ඉන්න. ඉතින් ඒ නිසා Telegram group එකට join වෙලා ඉන්න අනිවාර්යෙන් මම මේක දෙනවා. ඔයාලා දන්නවා මං ගැන කිව්වොත් කරනවා. ඒ වගේම තමයි free session එකක් කියලා මම කාගේවත් ළමයින්ගේ performance ගැනවත් ඒ දේවල් ගැන නෙමෙයි කතා කරන්නේ. ළමයි ගැනලා කතා කරන්නේ නැහැ. ඔයාලට කියලා දෙන එක විතරයි කරන්නේ. හරි. ඉතින් free session එකක් වුණා සමහර කට්ටිය හිතන අපෝ මේක මේ මොනවාද ප්‍රමෝට් කරන්න හදන දෙයක් කියලා. ප්‍රමෝට් කරන්න හදන දෙයක් නෙවෙයි. මේ වෙලාවේ මාත් එක්ක එකතු වෙන කට්ටියට කරන උදව්වක් විදියට තමයි මම මේ දේ කරන්නේ. මට සතයක්වත් සල්ලි ගන්නෙ නැහැ. ෆ්‍රී තමයි ඒක කරන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම Telegram group එකට join වෙන්න. class එක free class එකකට join වෙන්න කැමති කට්ටිය. ඒ කට්ටියට අනිවාර්යයෙන් මම ඉදිරියේදී අපේ class එකේ link එක group එකට දානවා. ඉතින් ඒ නිසා එකත් මතක් කරනවා. පහල දාලා තියෙන description එකේ link එක ඒකට join වෙන්න Telegram group එකේ. ඒ වගේමයි පළවෙනි comment එකෙත් ඒ link එක දාලා තියෙනවා. හරි. ඉතින් වීඩියෝ එක ඉතුරු ටික බලන්න. මෙතනින් මෙතනින් ඉස්සරහට තමයි කලින් රෙකෝඩ් කරපු වීඩියෝ එක යන්නේ. හරි. බොහොම ස්තුතියි. ආයිබෝවන් බයිනරි කැම්පස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිල්ලා තියෙන තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ගොඩක් දෙනෙක් බලන් හිටියා මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ගේන එක. ඉතින් මගේ එක්සෑම් වල කටයුතු නිසා මට පොඩ්ඩක් බැරි වුණා මේ මාසේ වීඩියෝස් ගේන්න. ඉතින් මේ මාසේ පහුවෙලා ආපහු සුපුරුදු විදිහට ඔයාලට මම වීඩියෝස් අරගෙන එනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට වැඩි කතා නැතුව. ඉතින් මම කිව්වා මේක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කරන්න කියලා. ඉතින් ඔයාලට මේක කැමති මාකට් එක කරන්න හැකියාව තියෙනවා. ඉතින් අද අපි කරන්නේ volatility 25 index එකේ. එහෙනම් මෙතනින් මම volatility 25 index එක select කර ගන්නවා. method එක rise and fall. මෙතනින් rise and fall select කර ගන්නවා. duration එක අපි දාන්නේ මේකෙදි 5 minute. stake එක වට කැමති ගානකින් ගන්න පුළුවන්. allow equals කියන එකේ tick එක අනිවාර්යයෙන්ම දාලා තියන්න ඕන. ඊළඟට අපි යමු chart එක බලන්න. ඉතින් ඔයාලා දන්නවා chart එක අපි බලන්නේ trading view කියන platform එකේ. ඉතින් ඔයාලට පුළුවන් resources වලට ගිහිල්ලා මෙතනින් trading view කියන එක select කර ගන්න. හරි. මෙන්න තියෙනවා අපේ trading view chart එක. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ market එක select වෙලා තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් අපි volatility 25 index එකේමයි කරන්නේ. එහෙනම් මෙතන volatility 25 index එක select වෙලා තියෙනවා. ඊළඟට අපි මේක 1 minute chart එකට දාගන්න ඕනේ. ඔයාලට පේනවා මෙතන select වෙලා තියෙන්නේ 24 hours. ඉතින් දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙතන මගේ පෙන්වන්නේ නැහැනේ 1 minute 2 minute 5 minute කියලා. ඉතින් ඒක ඔයාලට හදාගන්න පුළුවන්. මෙන්න මෙතන පොඩි arrow එකක් තියෙනවා. මේ arrow එක click කරලා මෙන්න මෙතන තියෙන 1 minute 2 minute 5 minute කියන එක ඉස්සරහින් තියෙන තරු ලකුණ උඩ click කරන්න. එතකොට මේක favorite වලට add වෙනවා. ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙතනින් ඊළඟ පාර කෙලින්ම සිලෙක්ට් කරගන්න පුළුවන් 1 minute ඕන නම් 1 minute 5 minute ඕන නම් 5 minute. ඔය වගේ හදාගන්න මිනිත්ස් ගන්නට හුඟක් වෙලාවට මෙතන ෆේවරිට් වලට හදාගෙන තියාගන්න ඒක වාට ලේසි වෙයි. ඉතින් මේ විදිහට තමයි ඔයාලට 1 minute chart එක පෙන්වන්නේ volatility 25 index එකේ. ඊළඟට ඔයා මේකට indicators කීපයක් තියෙනවා add කරගන්න. හරි. ඔයා එන්න indicators වලට
මෙන්න මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා EMA කියලා සර්ච් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් moving average exponential කියන ඉන්ඩිකේටර් එක මේක උඩ ක්ලික් කරන්න. හරි. ඔන්න අපි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තා. මම මේක ක්ලෝස් කරන්නම්. අපි මේ ඉන්ඩිකේටර් එකේ settings ටික හදා ගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඉන්ඩිකේටර් එකේ settings හදා ගන්න. මේක ක්ලික් කරලා මෙන්න මෙතන length කියන එක ඔයා දාගන්න 200ක් විදිහට. ඊළඟට style වලට එන්න. ඇවිල්ලා මෙන්න මෙතනින් ඉන්ඩිකේටර් එකේ size එක චුට්ටක් වැඩි කරගන්න. වැඩි කරගෙන මේක okay කරන්න. හරි. ඔන්න අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තා. මට තව චූටි දෙයක් කියන්න අමතක වුණා. ඒ තමයි අපිව subscribe කරන්න කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන ඔයා අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක click කරන්න. ඔයාගෙන් සතයක්වත් charge වෙන්නේ නැහැ ඒකට. හරි. ඔයා ටික දවසක් බලන්න අපි දාන වීඩියෝස් හොඳයිද නරකයිද කියලා. ඊට පස්සේ හොඳ නැත්නම් unsubscribe කරන්න. ඉතින් ඔයාට කරන්න පුළුවන්. හොඳ නැත්නම් හරි හොඳයි නම් දිගටම subscribe කරන්න, වීඩියෝස් වලට like කරන්න, comment කරන්න. හරි. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරි. අපි පළවෙනි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තා. අපි බලමු මේ ඉන්ඩිකේටර් එක මොකක්ද කියලා. හරි. මෙන්න මෙතන හොඳයි. හරි. ඔයා දන්නවා මේ ඉන්ඩිකේටර් එක අපි සර්ච් කරේ මොනවා කියලාද? EMA කියලා තමයි අපි මේක සර්ච් කරේ. අපි මේකට කියන්නේ EMA එකක් කියලා. එතකොට මේකේ length එක අපි දාගත්තේ කීයද? අපි මේකට length එක දාගත්තේ 200යි. එතකොට මේකට කියන නම තමයි 200 EMA කියන නම. එතකොට මේ 200 EMA එක ඇයි අපි පාවිච්චි කරන්නේ? අපි 200 EMA එක පාවිච්චි කරන්නේ මාකට් එකක ට්‍රෙන්ඩ් එකක් බලා ගන්න. ඉතින් මගේ කලින් වීඩියෝස් වලත් බලලා ඇති අපි කලින් ඒ වගේ 100 පාවිච්චි කරා. 50 පාවිච්චි කරපු ඒවා තිබ්බා. ඉතින් මේකෙදී අපි 200 තමයි පාවිච්චි කරන්නේ. මේ 200 EMA එක කොහොමද අපි ට්‍රෙන්ඩ් එක බලන්නේ? ඔයාලට පේනවා මේ 200 EMA එකට වඩා පහළින් මාකට් එක තියෙනවා නම්, කැන්ඩල් පහළින් හැදිලා තියෙනවා නම් අපි කියනවා මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක කියලා. ඒතර මේ වෙලාවේ යන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. ඒතර ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවකදී අපි කොයිම වෙලේකවත් හයර් ට්‍රේඩ් ගන්නෙ නැහැ. අපි මේ වගේ වෙලාවකදී ගන්නේ lower trade විතරයි. අපි මේ වගේ වෙලාවකදී ගන්නේ lower trade විතරයි. එතකොට මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන 200 EM එකට වඩා ඉහළින් candle හැදිලා තියෙන්නේ. එතකොට මේ වගේ තියෙන තැනකදී නම් ඔයා trade වලට enter වෙන්නේ higher trade. එතකොට මෙතන තියෙන market එකේ මොන trend එකක්ද තියෙන්නේ? ඔව් මෙතන තියෙන්නේ මාකට් එකේ අප් ට්‍රෙන්ඩ් එකක්. ඇයි 200 DM එකට වඩා ඉහළින් තමයි කැන්ඩල් හැදිලා තියෙන්නේ. එහෙනම් මාකට් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක. හරි අපි ගන්නෙ higher trade විතරයි. මම හිතන්නේ මේක පැහැදිලි වෙන්නේ නැති. 200 DM එකට වඩා ඉහළින් මාකට් එක තියෙනවා නම් අපි කියන අප් ට්‍රෙන්ඩ් එකක්. ඒ වෙලාවෙදී අපි ගන්නේ higher trade විතරයි. 200 DM එකට වඩා පහළින් මාකට් එක හැදිලා තියෙනවා නම් ඒ වෙලාවේ අපි කියනවා ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ කියලා. ඒතර ඒ වෙලාවේදී අපි ගන්නේ lower trade විතරයි. ඉතින් ට්‍රේඩින් කරන ඔයා අනිවාර්යෙන්ම අහලා ඇති trend is friend කියලා. ඒ කියන්නේ අපි ට්‍රෙන්ඩ් එකට against වැඩ කරන්නේ නැහැ. අපි යාළුවෙකුට විරුද්ධව කවදාවත් වැඩ කරන්නේ නැහනේ. ඒ වගේ තමයි ට්‍රෙන්ඩ් එකට against වැඩ කරන්නේ නැහැ. අපි ට්‍රෙන්ඩ් එකේ direction එකට විතරයි ට්‍රේඩ් කරන්නේ. හරි. ඔන්න අපේ පළවෙනි ඉන්ඩිකේටර් එක අපි ඇඩ් කරගත්තා. ඊළඟට අපි යන් අපේ දෙවෙනි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගන්න. මම මේ ටික අයින් කරන්නම්. හරි. ඊළඟට ඔයා ආපහු එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන සර්ච් කරන්න MACD කියලා. ඉතින් MACD කියන්නේ MACD ඉන්ඩිකේටර් එක. ඒකත් ඔයා දන්නවා. හරි. MACD ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි පෙන්වන්නේ. අපි මෙන්න මෙතන ක්ලික් කරලා මේකේ settings ටික පොඩ්ඩක් හදාගමු. මේක input වලට ගිහිල්ලා වට මොකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. ඔයා එන්න style වලට ඇවිල්ලා මෙන්න මේ histogram කියන එක ගාව තියෙන එකෙන් මේක පොඩ්ඩක් size එක වැඩි කරගන්න. දැන් ඔයාට මේ histogram හොඳට පේනවා. මම හිතන්නේ ඔයාට පේන්නේ නැති මේ රතු පාටේ clear එකට පේනවා. හරි. ඊට පස්සේ මේක okay කරන්න. හරි මම මේක පොඩ්ඩක් zoom කරන්නම්. මේ histogram වලින් ඔයාට මොකද්ද පෙන්වන්නේ කියලා දෙන්න. හරි. අපි ගත්තොත් මේ histogram වලින් ඔයාට පේනවා
ඔන්න මම පොඩි vertical line එකක් ඇඳගත්තා මෙතන. ඔයාලට මේක පැහැදිලිව පෙන්වන්න ඕන නිසා මම තව vertical line එකක් ඇඳ ගන්නම්. ඔන්න මම තැන් දෙක vertical line දෙකක් ඇඳගත්තා. අපි බලමු මේ MACD indicator එකෙන් අපිට මොකද්ද පෙන්වන්නේ කියලා. එතකොට මේ histogram එක බලද්දි තේරෙනවාට මේ histogram මෙහෙම ඉහළට හැදිලා ආයේ මෙන්න මෙහෙම පහළට හැදෙනවා. හරි? පහළට හැදෙන මේ ඉහළට හැදිලා ආයේ මෙතන පහළට හැදෙනවා. මෙන්න මෙතන පහළට හැදෙද්දී ඔයාලට පේනවා මාකට් එක පහළට ගමන් කරනවා. එහෙනම් histogram පහළට හැදෙද්දී අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරිද? histogram පහළට හැදෙද්දී. අකුරු කැත ඇති ගණන් ගන්න එපා. හරි. ඉතින් මාකට් එක ඔන්න පහළට යනවා කියලා අපි කියනවා. එහෙනම් histogram මෙන්න මෙහෙම පහළින් ඇවිල්ලා ඉහළට යද්දි මොකද වෙන්නේ? හරි. දැන් මෙතනත් බලන්න මෙතන පහළට ටිකක් හැදිලා තියෙනවා. ඔයාලට පේන්නේ නැතුව ඇති හරියට. හැබැයි මේ පොඩි ඉරි තියෙනවා. එතකොට මෙන්න මේ පහළින් ඇවිල්ලා මෙන්න මෙහෙම ඉහළට හැදෙනවා. එහෙනම් histogram ඉහළට හැදෙනවා නම් අපි කියනවා මාකට් එකක් අප් වෙනවා කියලා. පහළට හැදෙනවා නම් අපි කියනවා ඩවුන් වෙනවා කියලා. ඉහළට හැදෙනවා නම් අපි කියනවා අප් වෙනවා කියලා. හරි. ඔයාලට පේනවා ඇති මාකට් එක මෙන්න මේ ටික අප් වෙලා තියෙනවා. මෙතන histogram ඉහළට හැදෙන්න ගත්තට පස්සේ. එහෙනම් histogram වලින් කියන්නේ අන්න ඒ දේ. ඒ වගේම තමයි ඔයාලට තව දෙයක් බලන්න පුළුවන් මේකේ. ඒ තමයි මෙන්න මේ line එක. මේ මෙතන යනවා lines. ඔයාලට පේනවා ඇති මේ histogram පහළට හැදෙනවත් එක්කම තමයි මෙන්න මෙතනින් cross වෙන්නේ. හරිද? ඒතර cross වෙලා මෙන්න මේ නිල් පාට line එක පහළට ගමන් කරනවා නම් ඒත් අපි කියනවා මාකට් එකක් ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙතනත් cross වෙනවා. ඔයාලට පේනවා ඇති රතු පාට එකයි නිල් පාට එකයි. මෙතනදී නිල් පාට line එක යන්නේ ඉහළට. එහෙනම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. හරිද? ඒතකොට මේ MACD ඉන්ඩිකේටර් එකත් එක්ක ඔයා ට්‍රෙන්ඩ් එක බලන්නේ මාකට් එක කොහෙටද යන්නේ කියලා බලන්නේ මෙන්න මේ විදිහට. එතකොට අපි මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් නෙමෙයි පාවිච්චි කරන්නේ මේකට. අපි තවත් ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරනවා. ඒක ඔයාමගේ කලින් වීඩියෝස් වලත් දැකලා ඇති. අපි ඒකත් බලමු මොකක්ද කියලා. ඔයා එන්න ආපහු ඉන්ඩිකේටර්ස් වලට. ඇවිල්ලා මෙතන සර්ච් කරන්න VOR කියලා. vortex කියන ඉන්ඩිකේටර් එක සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන vortex ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාට මෙන්න මේ වගේ ඉන්ඩිකේටර් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මේකේ length එක හදා ගන්න ඕන. ඔයා මෙන්න මෙතනින් මේකේ settings වලට යන්න. ගිහිල්ලා input වලට එන්න. මෙතන තියෙන period එක ඔයා දා ගන්න ඕනේ 10ක් විදියට. දාගෙන මේක okay කරන්න. හරි. ඔන්න අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තා. අපි බලමු vortex ඉන්ඩිකේටර් එකේ ඔයාලට මොනවද පෙන්වන්නේ කියලා. ඉතින් මේක දන්න කට්ටියත් ඇති. දන්න කට්ටියත් ආපහු සැරයක් අහගන්න. නොදන්න කට්ටිය හොඳට බලා ගන්න. හරි. අපි බලමු vortex ඉන්ඩිකේටර් එකෙන් මොනවද අපිට පෙන්වන්නේ කියලා. හරි. මම මෙතනින් ආපහු vertical line එකක් ඇඳ ගන්නම්. මෙතන හරියටම crossing එකෙන් ඇඳ ගන්න බෑ vertical line එක. හරි. ඔන්න අපි දැන් බලමු මේ vortex indicator එකේ මොකක්ද අපිට පෙන්වන්නේ කියලා. vortex indicator එක බලන්න ඔයා. vortex indicator එකේ මේ බලන්න. මෙන්න මෙතන මේ line එක ආපහු ළඟට ඇවිල්ලා මෙතන පොඩි crossing එකක් ගිහිල්ලා ආපහු උඩට ඇවිල්ලා තියෙන නිල් පාට line එක. හරි. උඩට ඇවිල්ලා තියෙන නිල් පාට line එක. ඉතින් ඔයා දන්නවා ට්‍රේඩින් වලදී නිල් පාටින් පෙන්වන්නේ මොකද්ද කියලා. මොකද්ද පෙන්වන්නේ? නිල් පාටින් පෙන්වන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. ඔයාට පේනවා මේ නිල් පාට line එක උඩට එන වෙලාවේදී උඩට ආවට පස්සේ මාකට් එක යන්නේ අප් ට්‍රෙන්ඩ් එකකට. එහෙනම් නිල් පාට line එක උඩට එද්දී අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා මේ වගේ crossing එකකින්. ඊට මෙතනත් ඔයාට crossing එකක් ගිහිල්ලා තියෙනවා පේනවා ඇති. මෙතන උඩට ඇවිල්ලා තියෙන්නේ රතු පාට line එක. එතකොට රතු පාට line එක උඩට ඇද්දි මාකට් එකට මොකද වෙලා තියෙන්නේ? ඔයාට පේනවා ඇති මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. මාකට් එක ඩවුන් වෙනවා. හරිද? දැන් එතකොට ඔයා දන්නවා vortex indicator එකෙන් පෙන්වන්නේ මොනවද? MACD indicator එකෙන් පෙන්වන්නේ මොනවද? එතකොට මේ අපේ EM එකෙන් 200 EM එකෙන් පෙන්වන්නේ මොනවද කියලා දැන් ඔයා දන්නවා.
ඉතින් අපි බලමු මේ ඉන්ඩිකේටර්ස් තුනම එකතු කරලා කොහොමද ට්‍රේඩ් කරන්නේ කියලා. හරි. මම මේ ටික ඩිලීට් කරගන්නම්. මම මේ ටික ඩිලීට් කරලා අපි දැන් බලමු මේක කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. හරි. මෙතන අපිට එන්ට්‍රි පොයින්ට් එකක් තියෙනවා. අපි බලමු මේක කොහොමද කරන්න කියලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. හරි. ඔයා මුලින්ම බලන්න ඕනේ මෙන්න මේ vortex කියන ඉන්ඩිකේටර් එක. අපේ vortex ඉන්ඩිකේටර් එක තමයි බලන්න ඕනේ. vortex ඉන්ඩිකේටර් එකේ ඔයා බලන්න ඕනේ මෙන්න මේ වගේ ක්‍රොසින් එකක් යන තැන. හරිද? එතකොට දැන් මේ ඔයාලට පේනවා මෙතන ක්‍රොසින් එක ගිහිල්ලා උඩට ඇවිල්ලා තියෙන්නේ මොන ලයින් එකද? රතු පාට ලයින් එක. හරි, රතු පාට ලයින් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් රතු පාට ලයින් එකේ අපිට පෙන්වන්නේ මොනවද? මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරිද? අපිට පෙන්වන්නේ මාකට් එක ඩවුන් වෙන්න හදන්නේ කියලා. ඊළඟට ඔයා මුලින්ම බලන්න මේක. ඊළඟට ඔයා දෙවෙනියට බලනවා MACD ඉන්ඩිකේටර් එක. එහෙනම් අපි බලමු MACD ඉන්ඩිකේටර් එක මොකද වෙලා තියෙන්නේ කියලා. ඔයාට පේනවා ඇති මෙතන ක්‍රොසින් එක යන වෙලාවෙම මෙන්න මෙතන ලයින් දෙකක් ක්‍රොස් වෙනවා. හරිද? මෙන්න මෙතනත් ලයින් දෙක ක්‍රොස් වෙනවා. ඉතින් මේ ලයින් දෙක ක්‍රොස් වෙලා ඔයාට පේනවා ඇති හිස්ටෝග්‍රෑම් හැදෙන්නේ කොයි පැත්තටද කියලා. මේ පල්ලෙහාට තමයි හිස්ටෝග්‍රෑම් හැදෙන්නේ. මෙතන පළවෙනි එක හැදෙනවා පහළට. ඒ වගේම තමයි ඔයාට පේනවා ඇති මෙතන මෙන්න මේ ක්‍රොසින් එක ගිහිල්ලා MACD ඉන්ඩිකේටර් එකේ නිල් පාට ලයින් එක පහළට එනවා. එහෙමත් නැත්නම් රතු පාට ලයින් එක ඉහළට එනවා. මේ රතු පාට ලයින් එක තමයි මේකෙත් ඉහළට එන්නේ. එතකොට මේකෙන් මොකද්ද කියන්නේ? මම කිව්වා නිල් පාට ලයින් එක පහළට එනවා නම් අපි කියන්නේ ට්‍රෙන්ඩ් එක ඩවුන් එකක් කියලා. මේකෙත් නිල් පාට ලයින් එක පහළින් යන්නේ. රතු පාට ලයින් එක ඉහළින් යන්නේ. එහෙනම් මේකෙත් රතු පාට ලයින් එක ඉහළින් යන්නේ. එහෙනම් අපිට මෙතනදී ගන්න පුළුවන් සිග්නල් එක මොකද්ද? මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරිද? එහෙනම් අපිට මෙයාගෙත් කියන්නේ ඩවුන් කියලා. මෙයාගෙත් කියන්නේ ඩවුන් කියලා. ඉතින් මේක මෙහෙමයි වෙන්නේ. මුලින්ම vortex ඉන්ඩිකේටර් එක බලනවා මොකද මාකට් එකට වෙන්නේ කියලා. හරි? බලලා එයා කියනවා හරි මාකට් එක දැන් ඩවුන් වෙන්න යන්නේ. ඊට පස්සේ මෙයා ගිහලා අහනවා MACD ඉන්ඩිකේටර් එකෙන්. MACD ඉන්ඩිකේටර් එක බලලා කියනවා මොකද වෙන්නේ. හරි. ඔන්න MACD ඉන්ඩිකේටර් එකත් කියනවා දැන් මාකට් එක ඩවුන් වෙන්නයි යන්නේ කියලා. හරි. ඔන්න දැන් ඒ දෙනාට කන්ෆර්ම්. හැබැයි ඒ දෙන්නට කන්ෆර්ම් වුණාට ඒ දෙන්න තනියෙන් තීරණයක් ගන්නෙ නැහැ. තනියෙන් ඩිසිෂන් එකක් ගන්නෙ නැහැ. ඒ දෙන්න ගන්න තීරණ හැම වෙලේම හරිද වැරදිද කියලා බලන්නේ අපේ මේ 200 EMA එක. හරි? මෙයා තමයි අපි ගන්න තීරණ හරිද වැරදිද කියලා බලන්නේ. එතකොට මේ දෙන්න ගිහිල්ලා අහනවා කාගෙන්ද? MACD ඉන්ඩිකේටර් එකෙන්. මෙයා තමයි තුන්වෙනියා. හරිද? ගිහිල්ලා අහනවා අපි දැනට ආවා ඩවුන් වෙනවා කියලා සිග්නල් එකක්. ඔයාට තියෙන ට්‍රෙන්ඩ් එක මොකද්ද කියලා MACD ඉන්ඩිකේටර් එකෙන් අහනවා. දැන් එයා බලලා කියනවා කැන්ඩල් ටික හැදිලා තියෙන්නේ මාකට් එකට වඩා පහළින්. එහෙනම් මොන ට්‍රෙන්ඩ් එකක්ද යන්නේ? මාකට් එක යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. පැහැදිලි නේද? කැන්ඩල් ටික හැදිලා තියෙන්නේ පහළින්. එහෙනම් මෙයත් කියන්නේ ඩවුන් නම්, මෙයත් කියන්නේ ඩවුන් නම්, මෙයත් කියන්නේ ඩවුන් නම් ඔයා ගන්නවා lower trade එකක්. ඔයාට පේනවා ඇති මෙතන ඉඳන් විනාඩි 5ක් යද්දී මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේ ස්ට්‍රැටජි එක කරන්නේ මෙන්න මේ විදිහට. මේ අපි ගත්තේ ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී ට්‍රේඩ් එකක්. එතකොට මේ විදිහට තමයි ඒක ගන්න. හරි. අපි බලමු අප් ට්‍රෙන්ඩ් එකකදී කොහොමද මේකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. හොඳට මතක තියාගන්න මේ තුන් දෙනාගෙන්ම එකම සිග්නල් එක වාට එන්න ඕන. හරිද? මේ තුන් දෙනාම කියන්න ඕනේ එකම දේ. කවුරු හරි කෙනෙක් එක්කෝ MACD ඉන්ඩිකේටර් එක එහෙම නැත්නම් vortex ඉන්ඩිකේටර් එක එහෙම නැත්නම් EMA එක 200 EMA එක මේ තුන් දෙනාගෙන් කවුරු හරි එක්කෙනෙක් අපි කියන එකට ප්‍රතිවිරුද්ධ දෙයක් කිව්වොත් ඔයා කොයිම වෙලාවකවත් මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. අනිත් දේ තමයි මෙතන ක්‍රොසින් එක බලන්න කියපුවාම මේ ක්‍රොසින් එක තමයි ඔයා බලන්න ඕනේ. එහෙම නැත්නම් ක්‍රොසින් එකට කලින්වත් ක්‍රොසින් එකට පස්සෙවත් නෙවෙයි. හරිද? මේ ක්‍රොසින් එක යද්දිම තමයි ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. ඒ කියන්නේ මේ ක්‍රොසින් එක තියෙන තැනින්ම තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. එහෙම නැත්නම් ඊට කලින්වත් ඊට පස්සෙවත් නෙවෙයි. ඉතින් මෙතනින් ඔයාට vertical line එකක් ඇඳලා බලන්න පුළුවන් ක්‍රොසින් එක තියෙන වෙලාවේ අපි දැන් මේ ඇඳගත්තා වගේ කොහොමද යන්නේ කියලා.
හරි අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු අප් ට්‍රෙන්ඩ් එක කොහොමද ට්‍රේඩ් එකක් ගන්න කියලා. හරි දැන් මේ ටික කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. බලමු අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන තැන. හරි මෙතන ඔයාලට පේනවා අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා තියෙන වෙලාවේ මේ දෙන්න ක්‍රොස් වෙනවා. හැබැයි ඔයාලට පේනවා අපේ MACD ඉන්ඩිකේටර් එක කලින් තමයි ක්‍රොස් වෙන්නේ. එහෙනම් අපි මේ හරියට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. මොකද මෙයා කලින් ක්‍රොස් වෙලා තියෙන්නේ. ඒ නිසා ආපහු ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙන්න පුළුවන්. මොකද ට්‍රෙන්ඩ් එක අපි කලින් පටන් ගන්න තියෙන්නේ. ඒ නිසා අපි මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. අපි බලමු තව තැනක්. හරි. මෙතන ඔයාට ගන්න පුළුවන්. හරි. අපි අප් ට්‍රෙන්ඩ් එක ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ එහෙනම් මෙන්න මේ විදිහට. අර කලින් විදිහමයි ඒකෙම ප්‍රතිවිරුද්ධ දේ තමයි මේකෙදි කරන්න තියෙන්නේ. ඔයාට පේනවා මෙතන ක්‍රොසින් එක ගිහිල්ලා තියෙනවා. නිල් පාට ලයින් එක තමයි උඩට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් නිල් පාට ලයින් එක උඩට එනවා නම් මොකද්ද වෙන්නේ මාකට් එකට? මාකට් එක අප් වෙනවා. ඒ වගේමයි මෙතනින් ඔයාට පේනවා ක්‍රොසින් එක ගිහිල්ලා තියෙනවා. ක්‍රොසින් එක යද්දී මොන ලයින් එකද උඩට ඇවිල්ලා තියෙන්නේ? නිල් පාට ලයින් එක. එහෙනම් එකෙන් ගන්න පුළුවන් සිග්නල් එක මොකද්ද? මාකට් එක අප් වෙනවා කියලා. ඊට පස්සේ කලින් විදිහමයි මේ දෙන්නම ගිහිල්ලා අහනවා අපේ තුන්වෙනියගේ. කවුද? 200 DMA එකේ. එයාගෙන් අහනවා මාකට් එකට මොකද වෙලා තියෙන්නේ? එයා කියනවා මාකට් එක දැන් යන්නේ අප් ට්‍රෙන්ඩ් එක කියලා. ඇයි අප් ට්‍රෙන්ඩ් එක කියලා කියන්නේ? ඔයාලට පේනවා 200 DMA එකට වඩා ඉහළින් තමයි කැන්ඩල්ස් ටික හැදිලා තියෙන්නේ. එහෙනම් මාකට් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක. එහෙනම් මෙයත් අප් ට්‍රෙන්ඩ් කියනවා නම් මෙයත් අප් ට්‍රෙන්ඩ් කියනවා නම් මෙයත් අප් ට්‍රෙන්ඩ් කියනවා නම් මොකද කරන්නේ? ඔයා ගන්නවා higher trade එකක්. හරිද? ඔයා ගන්නේ higher trade එකක්. ඔයාට පේනවා මාකට් එක මෙතන මොකද වෙලා තියෙන්නේ? මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. එහෙනම් මේ ට්‍රේඩ් එකත් ඔයා වින් කරලා තියෙනවා මේ විදිහට ගත්තා නම්. එහෙමනම් අප් ට්‍රෙන්ඩ් එක ට්‍රේඩ් කරන්නේ මෙන්න මේ විදිහට. එතකොට ඔයා දැන් දන්නවා ඩවුන් ට්‍රෙන්ඩ් එක කොහොමද ට්‍රේඩ් කරන්නේ? ඊළඟට දන්නවා අප් ට්‍රෙන්ඩ් එක කොහොමද ට්‍රේඩ් කරන්න කියලා. හරි? එතකොට මම තව චූටි දෙයක් කියන්නම් ඔයාලට. ඔයාලට පේනවා මෙතන MACD ඉන්ඩිකේටර් එකේ ක්‍රොසින් එක ගියාට පස්සේ මෙන්න මේ දෙන්න. හරිද? ඒ කියන්නේ මෙන්න මේ MACD ලයින් එක MACD ඉන්ඩිකේටර් එකේ MACD ලයින් එකයි සිග්නල් ලයින් එකයි ටිකක් ඈතින් ගමන් කරන්නේ. හරිද? මේ දෙන්න ටිකක් ඈතින් ගමන් කරන්නේ. අන්නේ ඈතින් ගමන් කරන වෙලාවට ඔයා සෙල් කරන්න ඕනේ නැහැ ට්‍රේඩ් එක. ඒ කියන්නේ ඈතින් ගමන් කරනවා කියන්නේ හුඟක් වෙලාවට ඔයාට මේක බලන් ඉඳි තේරෙනවා. මේ දෙන්න ටිකක් ඈත් වෙනවා. ඈත් වෙලා තමයි ගමන් කරන්නේ. එතකොට ඔයා මගදී සෙල් ඇට් මාකට් දෙන්න ඕනේ නැහැ. හදිසියෙ පොඩි රතු කැන්ඩල් එකක් හැදුනත් රෙඩ් කැන්ඩල් එකක් හැදුනත් බය වෙන්න එපා. හුඟක් වෙලාවට ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙන්නේ නැහැ ඒ වගේ වෙලාවල් වල. හැබැයි මෙන්න මෙතන බලන්න. මෙන්න මෙතන මම මේ ටික ඩිලීට් කරන්නම්. හරි දැන් මෙතන අපි ගත්තොත් මෙතන ක්‍රොසින් එක වෙලා මේ දෙන ටික ඈතින් ගමන් කරන්නේ. හැබැයි මෙන්න මෙතන ක්‍රොසින් එක ගිහලා මෙන්න මේ දෙන ටික ළඟින් තමයි ගමන් කරන්නේ. ඔයාලට පේනවා ඇති මේ දෙකේ වෙනස. ඒතකොට මෙන්න මේ වගේ මෙන්න මේ ලයින් දෙක ළඟින් ගමන් කරනවා නම් හරිද? මේ MACD ලයින් එකයි සිග්නල් ලයින් එකයි ටිකක් ළඟින් ගමන් කරනවා නම් ඔයා පොඩ්ඩක් බලාගෙන ඉන්න ඇටෙන්ෂන් එක දීගෙන ඉන්න. මේ වගේ තැනකදී ඔයාට සෙල් කරන්න හිතුනොත් සෙල් කරන්න. අර තියෙන ප්‍රොෆිට් එක අරගෙන සෙල් කරන්න. මොකද මේ වගේ තැනකදී ඔයාට පෙන්වන්නේ අර යන ට්‍රෙන්ඩ් එක ඒ තරම් ස්ට්‍රෝං ට්‍රෙන්ඩ් එකක් නෙවෙයි. ඒක තමයි පෙන්වන්නේ. ගොඩක් වෙලාවට මාකට් එකේ අර ට්‍රෙන්ඩ් එක ටක් ගාලා ලොකු මූවමන්ට් එකක් එන්නේ නැහැ. එක ළඟ තමයි ගමන් කරන්නේ. ඒතකොට ඒ වගේ තැනකදී ටක් ගාලා රිවර්සල් එකක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ වගේ තැනකදී අනිවාර්යයෙන්ම ඔයාට හිතෙනවා නම් මේක හරියන්නේ නැහැ. මේක නිකන් ලොස් වෙයි වගේ එහෙම නැත්නම් නිකන් බයයි වගේ කියලා හිතෙනවා නම් ඔයා මේ වගේ තැනකදී සෙල් කරලා දාන්න. හැබැයි මෙන්න මේ වගේ තැනකදී නම් සෙල් කරන්න අවශ්‍ය නැහැ. ගොඩක් වෙලාවට ඈතින් ගමන් කරන වෙලාවදී දැන් මෙතන පේනවා රෙඩ් කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. හැබැයි මෙන්දින පටන් ගත්ත දැන් නම් ටිකක් ඈතින් තමයි යන්නේ. එතකොට ඔයාට ප්‍රශ්නයක් නැහැ. පොඩ්ඩක් තියලා බලන්න. අනිවාර්යෙන් ගොඩක් දුරට අර එන ට්‍රෙන්ඩ් එක ස්ට්‍රෝං ට්‍රෙන්ඩ් එකක් තමයි හැදෙන්නේ.
හැබැයි මේ වගේ තැනකදී ඒ වගේ ස්ට්‍රෝං ට්‍රෙන්ඩ් එකක් නෙමෙයි හැදෙනවාට පේනවා ඇති මේ හරියේ මාකට් එකේ මොකද වෙලා තියෙන්නේ? එක කෙලින් තමයි ගමන් කරලා තියෙන්නේ. ඒතර මේ දැන ළඟින් යන්න හදනවා නම් ටක් ගාලා බලලා ඔයා සෙල් කරලා දාන්න. හරිද? ඒතර මේ ස්ට්‍රැටජි එක වැඩ කරන්නේ අන්න ඒ විදිහට. මම හිතනවා මේ කියලා දීපු දේවල් වලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොනවා හරි මේකෙත් තව ප්‍රශ්න තියෙනවා නම් අපේ Telegram group එකට ඔයාලට දාන්න පුළුවන්. Telegram group එකේ ඉන්න අයට ඔයාලා නැත්තම් ඔයාලත් එකට join වෙන්න. ඊට පස්සේ පහළ තියෙන comment section එක ඔයාලට පුළුවන් comment කරන්න. හරි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේකේ ඒ වගේම කරලා බලලා හොඳයිද නරකයිද කියලා අනිවාර්යයෙන්ම comment කරන්න. එතකොට මේක වීඩියෝ එක බලන අනිත් කට්ටත් පුළුවන් ඒක බලලා මේක හොඳ ස්ට්‍රැටජි එකක්ද නරක එකක්ද කියලා බලන්න. ඉතින් ඕක තමයි අද ඔයාලට ගෙන ආපු ස්ට්‍රැටජි එක. ඉතින් අනිවාර්යයෙන් මම ආපු සැරයක් මතක් කරනවා අපිව subscribe කරන්න. ඉතින් ඒකට ඔයාලට කීයක්වත් charge වෙන්නේ නැහැනේ. ඔයාලට නොමිලේ. ඔයාලට ඕන නම් ආපහු පස්සේ අපි දාන content හොඳ නැත්නම් අපේ videos හොඳ නැත්නම් ඔයාලට පුළුවන් ඒක unsubscribe කරන්න. ඒ වගේමයි වීඩියෝ එකට like කරන්න. අපිත් එක්ක ඉන්න කට්ටිය ගොඩක් ස්තුතියි. දැන් ගොඩක් අපි හිතන්නේ මාස 7ක් විතර කාලයක් තමයි මේ channel එක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ කාලය තුළත මේ මට ඔයාලා දීපු support එක මාර වටිනවා. ඉතින් මේ පහුගිය දවස් ටිකේම වීඩියෝස් දාගන්න බැරුණා. ඒකට සමාත් ඉල්ලනවා. මොකද මම දන්නා හුඟක් කට්ටිය බලන්නේ මගේ වීඩියෝස් විතරයි. එතකොට එයාලට අලුත් ස්ට්‍රැටජිස් මේ දවස් ටිකේ මග හැරෙන්නේ නැති. ඉතින් මේ මාසේ පහ වුණාට පස්සේ එහෙම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. දිගටම ඔයාලට වීඩියෝස් අරගෙන එනවා අනිවාර්යයෙන්ම. කලින් ගෙනවා වගේම. හරි. ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එකේ තියෙන ස්ට්‍රැටජි එකත් කරලා බලන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඉතින් ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු සේරම සාර්ථක වෙන්න කියලාත් මම විශ් කරනවා. all the best හැමෝටම. එහෙනම් හැමෝටම good luck. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මොකෝ මේ අදත් ගෑස් නැද්ද? ගෑස් තමයි. ගෑසුත් නෑ සල්ලිත් නෑ. මේ වෙනකොට අපත් නැති වෙලා තියෙන්නේ. ඕකනේ මං කිව්වේ හරියට බයිනරි එක කරගෙන හිටියානම් ඉවරයිනේ. එහෙනම් මොනවා වුණත් ජොලිය ඉන්නවනේ. හරියන්නේ කොහෙද පොත් පිරෙන්නේ ස්ට්‍රැටජිස් තිබ්බත් හැමදාම ලොස්ට් විතරයි. කොච්චර try කළත් හරියන්නේ නෑනේ. ස්ට්‍රැටජිස් විතරක් නෙමෙයි තව කොච්චර දේවල් තියෙනවද? ඔයා කොහොමද ඔච්චර දේවල් දන්නේ? ඔයාට නම් වැඩේ අල්ලලා ගිහිල්ලා වගේ නේද? මටත් ආයෙත් හරියට කරන්න ආසයි. මෙහෙමයි. මෙන්න මේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මේක බයිනරි කැම්පස් එකේ ෆෝන් නම්බර් එක. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ බයිනරි කරන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙයි. ඒ වගේම තමයි YouTube එකේ බලන්න බයිනරි කැම්පස් කියලා. ඒකෙත් ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩාක් තියෙයි. හරි. මං දැම්ම කෝල් එකක් දීලා බලන්න. ඔව් මං කියනවට try කරලා බලන්නකෝ. බයිනරි මගින් හරි විදිහට earn කරන්න. ඔබත් අදම බයිනරි කැම්පස් හා සම්බන්ධ වන්න. 076 881 88.02 ගොඩ යන කලාව